ආයුබෝවන්, වාසනාවන්ත සුබ දවසක් මහගෙදර YouTube නාලිකාව බලන සියලුම දෙනාට. දිවයිනේ නන් දෙසින් අඩුවට විකිණෙන නිවාස හා හොඳම තත්ත්වයේ නිවාස පිළිබඳ විස්තර දැනගන්න අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්න ඔයාලා වගේම නිවාස හොයන අයට වැදගත් වෙන්න අදාළ ප්‍රදේශවලින්. ඉතින් අද අරගෙන ආපු නිවස ගෙවීමේ ක්‍රමයට ගන්න පුළුවන් නිවසක්, මුදල් හදිස්සියක් නිසා විකුණන්නේ. මෙම නිවස වාදුව ප්‍රදේශයේ නිවසක්. වාදුව මොරෙන්තුඩුව ප්‍රදේශයේ තමා නිවස පිහිටලා තියෙන්නේ. නිදන කාමර තුනක්, සාලයක්, කුස්සියක් තියෙනවා. ඒ වගේම සම්පූර්ණ මිල වෙන්නේ ලක්ෂ 30ක් පමණයි. නිරවුල් ඔප්පු සහිත ඉඩමක ඉදි කරන ලද නිවසක්. මූලික මුදල ලක්ෂ 10ක් හෝ 15ක් දීලා නිවස මිලදී ගන්න පුළුවන් කියලා තමයි හිමිකරු සඳහන් කරේ. ඉතින් හිමිකරුගේ දුරකථන අංකය තිරයේ දැක්වෙනවා. කතා කරලා නිවැරදි විස්තර දැනගන්න. හදිසියේ පළ කරන දැන්වීමක් නිසා ඉඩමේ භූමි ප්‍රමාණය පිළිබඳ හිමිකරුගෙන් විමසීමක් කරන්න අපට බැරි වුණා. හිමිකරු කාර්යබහුල නිසා දැන්වීම සත්‍ය දැන්වීමක් බැවින් හිමිකරුට කතා කරලා නිවැරදි විස්තර ඔයගොල්ලෝ දැනගන්න. සුබ දවසක්.